මම රුචිර මధుසංක මං දංකොටුවේ දැන් ඉන්නේ ඩුබායි රාජ්‍යයේ ඉමායා විදේශ රැකියා ආයතනයෙන් තමයි මෙහෙට ආවේ. වැඩි කාලයක් ගත වුණේ නෑ. මම ඉන්ටර්විව් එකට ගිහිල්ලා මාසයක් වගේ ඇතුළත මට වීසා එක ආවා. ඉතින් මගේ වැඩේ ඉක්මනට කරලා දුන්නා. 2024 8 15 වෙනිදා ඩුබායි රාජ්‍යයට පැමිණියා. ඉතින් හොඳ තැනක් හම්බුණා. කට්ටිය හරි හොඳයි. ඒක සර්ලා එහෙම හරි හොඳයි. ඒ කියන්නේ අපිට හොඳට සලකනවා. ඉතින් ඒක හින්දා මේ හැමදේම ලැබුණ ඉමායා විදේශ සේවා ආයතනයෙන්. ඒ කට්ටියට ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ වගේ තැනක් හොයලා දුන්නාට. ඉතින් මේ මම හැමෝටමත් කියන්නේ මේ ඉමායා විදේශ සේවා රැකියා ආයතනයට කිසි බයක් නැතුව එන්න, කිසි ප්‍රශ්නයක් නෑ. හරි හොඳයි. ඒ මිස්ලාත් සුහදශීලී, වැඩේ ඉක්මනට කරලා දෙනවා. ඉතින් කිසි කරදරයක් වුණේ නෑ. රස්තියාදුවක් නෑ. ඉතින් හොඳයි ඇත්තටම. එහෙනම් මම ගොඩක් ස්තුතියි. හැම වැඩක්ම සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න ඕනි මායක සියලු දෙනාගේම.